කියන්නේ උඹද? අපි දැන් විහාරස්ථානයට යන පාරේ තමයි යන්නේ. Hi guys, ඔන්න අපි දැන් බටමුල්ල කන්ද විහාරස්ථානයට යන්න තමයි හදන්නේ. මේ යන පාරේ තමයි අපි ඉන්නේ. අද බයික් එකේ සහායකයට ඉන්නේ චතුර. හලෝ හලෝ. දැන් අපි යන්න තමයි හදන්නේ. අපි එහෙනම් උඩට ගිහිල්ලා බලමු. අපි තැනට ඇවිල්ලයි ඉන්නේ. Good morning හැමෝටම. අද අපි ඇවිල්ලා තින්නේ ඔයාලා දන්නවනම් මතුගම නගරයේ තියෙනවා මේ දකුණු ආසියාවේ උසම බුළු පිළිම. ඉතින් හිටි පිළිමයක් තමයි මේක. ඔයාලට අපි උඩට ගිහින් පෙන්නන්නම්. දැන් අපි බයිසිකලෙන් ආවේ කට්ටිය ජනුකයිමයි. ජනුකයි ඉන්නවායි. ඔයාලා දැක්කේ නැති ඉන්ට්‍රෝ එක ස්ටාර්ට් කරේ ජනුක තමයි. ඉස්සරහට ජනුකත් විස්තරයක් කියයි. මේ අපි පොඩ්ඩක් මේ විස්තරයක් කතා කරන ගමන්ම මේ අපි බුදු පිළිම ළඟට යන්. එතන තියෙනවා පන්සලා වීඩියෝ එකක් අඳගෙන. මේ අපි යන්න ඕන. දැන් අපි ඇත්තම කියනවා මේ අපේ ඉස්කෝලේ තියෙන පල්ලෙහා මතුගම හන්නංගරේ මේ දවස් ස්පෝර්ට් මීට්. ඉතින් අපි මේ පැත්තට පොඩ්ඩක් ගිහිල්ලා ඒ විස්තරටියත් බලලා තමයි ආවේ මේ. ඒකයි දැන් ඔයාලට අමුතු විදිහට පේනවා නම් දාඩිය නාගෙන වගේ ඒ ඉස්කෝලේට ගිහිල්ලා එහෙම පන්සලට ගිහින් යන්නේ. ගෙදර යන්න කලින් මේ පොඩ හුරු පුරුදු පැති හින්දා මේ ඔයාලට විශේෂත්වයක් පෙන්වන්නම්. දැන් මෙතනින් ඔයාලට පිටිපස්ස එකෙන් දැන් මේ අපි එන පාරෙන් පහළ බැලුවහම පේනවා පොඩි රක්ෂිතයක්. මේක කියන්නේ මේ මතුගම බටමුල්ල කන්ද රක්ෂිතය. මේ බටමුල්ල කන්ද රක්ෂිතය කියන එකට විශේෂයි. මොකද මේක නගරයක් මැදේම තමයි මේ රක්ෂිතය තියෙන්නේ. ලංකාවේ එහෙම මම හිතන්නේ තියෙනවා කියලා තව අනාන්තර රක්ෂිත. මේක රක්ෂිතයක්. මම මේක රෝපණය කරපු රක්ෂිතයක්. කියන්නේ ස්වභාවිකව තිබ්බ කැලෑවක් තව ටිකක් වැඩි දියුණු කරලා ඔය මේ බෙහෙත් වලට එහෙම දාලා අපිට පුළුවන් වුණොත් අපි හාමුදුරු කෙනෙක්ගෙන් එහෙම කතා කරලා විස්තරයක් අහලා ඔයාලට කියන්න. මේ කියන හාමුදුරු කෙනෙක්ගේ වොයිස් එකක් මේකට දාන්න පුළුවන් වුණොත් අපි අරගෙන දාන්නම්. අපිට හාමුදුරු මේ ස්වාමීන් වහන්සේලා හම්බුනොත් එහෙම. දැනට අපි යන් මේ උඩට ගිහිල්ලා බලන්න. ඔයාලට වෙනත් දන්නේ මේ පැත්තේ දැවිදත් එහෙම එන අජික දැවිත් තියෙන්නේ. මොකද මේ හරිය තියෙන්නේ ගොඩපෙර. ඔය ඉස්සර මේ ඉස්කෝලේ එහෙම කැම්පින් යනවා මම තිබ්බහම මේ පැත්තේ එහෙම තමයි තියෙන්නේ. මේ රක්ෂිතය කියන්නේ මේ පැත්තේ එන කූල් මේ පායන කාලයක් මේ අප්‍රේල් වලට ළඟයි. දැන් මාර්තු අප්‍රේල් වල නවහිනවා. දැන් මේ කාලේ මේ ටික තාම වැස්සේ නැහැ. දැන් මාසෙක විතර ඉඳලා දැන් එන කාර්ෂික පරිසරයක් තියෙන්නේ. ඒ වුණාට මේ පැත්තේ තාම මේ කූල් එක තියෙනවා අර ගස් කොළන් ටික හින්දා. අපි යන් උඩට ගිහින් බුදු පිළිමෙත් බලලා ඒ විස්තර ටිකත් පෙන්නලා ඔය ඩ්‍රෝන් ෂූට් එකකුත් දාන්න. කලින් ගත්තේවත් තියෙනවා ඉස්කෝලේ ඒ දවස්වල ගත්ත ෂූට් එකත් ඒවත් බඩ් කරලා දාදේ. ජනුවත් තියෙනවා. ජනුක ඉතුරු විස්තර ටික කියයි. මේ තින්නේ යන පාර.
බුදුරට ඇවිල්ලා තින්නේ. බුදුමඳුර කියන්නේ මේ වැලිමලුව තියෙන උඩ හරියේ. එතන ඇත්තම කියනවා 360 view එකක් බලා ගන්න පුළුවන් ඔයාලට මේ. එනවා අපි මේ තින්නේ කඳ මුදුනේ. මේ පන්සල මේ චෛත්‍ය නෙමෙයි චෛත්‍යයක් තියෙනවා. ඊට පස්සේ ගත්තාම බුදු පිළිමේ බෝගහ ඒ ඔක්කොම තියෙන්නේ එකම තැන. පහලක් තියෙනවා බෝධි මන්දිරේ. ඉතින් ඔයාලා මේ හැරියට ආවහම ඔයාලට බලන්න පුළුවන් 360 view එකක්. ඒ කියන්නේ මෙතනින් පේනවා මතුගම ටවුන් එක. ඊට පස්සේ වටපිට ඉස්කෝල ටික, කඳුවලලු ටික. දැන් මේ වෙලාව නම් හෙදෙම රස්නේ පොඩ්ඩක් ඉන්න මේ. අවිදින්න දෙක රස්නයක් තියෙන්නේ. ඒක රස්නයක් තියෙන්නේ මේ ඉන්නේ හරියටම දැන් 12:45යි. අයිසිරෙත් තියෙනවා. ඕක ඊට හපන් එක්ක. වැටෙයි. පාඩ විච්චා. මෙතනින් ඔයාලට පේනවද දන්නේ නැහැ මේ. පහළ තියෙනවා වයින් කෙලින්ම මේ අතට ඉස්සරෙන් බලන්නකො. ඒ හරිය තියෙන මම හිතන්නේ සෙමරිස් එක. ඊට පස්සේ අපේ ඉස්කෝලේ මේ පැත්තට වැහිලා තියෙන්නේ මේ. චුට්ටක් මේ කැලේ අඩු වුණා නම් පේනවා ඔයාලට. ජනුක උඩ වැඩ යනවා රස්නේ අඩියලා. පහළට යනවා. මට කන්න දෙයක් ගෙනාවේ නැහැ. ඒකයි තියෙන්නේ. දැන් අපි චෛත්‍ය වැඳලා ඊට පස්සේ බෝමලුවට ගිහිල්ලා ඊට පස්සේ මොකද බුදු පිළිමෙත් වැඳලා උඩමලු ඉතින් වඳින්න ටික අපි වැඳලා ඊට පස්සේ දැන් අපි යන්නත් ඕනේ. දැන් මේ තියෙන වලට පේනවද පාර මේ පැත්තෙන් තියෙනවා බටමුළු රක්ෂිතේ. මේ පැත්ත ඇත්තටම හෙනම කූල් වලට එනවා නම් මේ ඒ කියන්නේ මේ ට්‍රිප් කියන්නේ මෙහෙමයි වන්දනා ගමන් තමයි ඉතින් මේ පන්සලන්නේ. මෙතන ඇවිල්ලා වාට සින්දු කරන්න ගන්න බෑ. මේක ඉතින් මෙහෙම ලොකුවට කොළරොඩු නම්ම නම් දාලා කියන්නේ කොළරොඩු කියන්නේ මේ ඉටි කොළ නම්ම නම් දාලා නැහැ. පරිසරයේ ඉච්චර මේ අපිරිසිදු වෙලා නැහැ. හින්දා ඔයාලට තාවොත් එහෙම අපිරිසිදු කරන්න එපා. මේකේ ඔයාලට රැයට එනවා නම් එහෙම ඉත්තෑව එහෙම බලා ගන්න පුළුවන්. මේ ඔය පොඩි සත්තු ඉන්නවා මේ කැලේ. ලොකු සත්තු නැහැ ඉතින්. මේ අලිකොටි වලස්සු නැහැ. ඔය ඉත්තෑව උරුමීයෝ අරුමුන් තමයි වල්ලුරන මන් දන්නේ හරියටම ඉන්නවද කියලා. සමහරට ඉන්නත් පුළුවන්. මේ රක්ෂිතයක්නේ. දැන් අපි පන්සල බැලුවා. දැන් හෙනම හිතිරතයි මේ. ඔයාලට පේනවද දන්නේ නැහැ මේ ගස් කොළන් තියෙනවා. හෙනම කූල් මෙතන ඇත්තම කියනවා නම් මේ කන්ද මුදුනේ view point එකේ තමයි මේ හදලා තින්නේ මේ පිළිමේ. එතකොට මේ හැම පැත්තෙම එන හුලං දැන් හුලං කපොල්ලක් වගේ මෙතනින් යන්නේ. ඒ කියන්නේ හුලම් පාර හොඳටම තියෙනවා. අර අවුව තිබ්බට ඒක ලොක්කුවටම දැනෙන්නේ නැහැ. ඉතින් එන සිසිල් මෙතනilla ඕන තරම් වෙලාවක් ඉන්න පුළුවන්. ඉච්චර දැනෙන්නේ නැහැ වෙලාව යනවා. යනකො ඉන්නවා ඉතින් මං එනකන් අපි දැන් යන්නත් ඕන මේ මොකද අපි ඇත්තම කියනවා නම් මේ දවස්වල ඉස්කෝලේ ස්පෝර්ට් පින්ට යනවා. දැන් ආෆ්ටර් ලෙවල් කට්ටියත් ඉතින් අපි පොඩ්ඩක් ඇවිල්ලා ගලුවා වටපිට මොනවද වෙන්නේ. අපිත් ඔය එක එකකට සපෝට් එකක් දීලා ආවා මේ. අපිට හිතුණා මේ ඔයාලට සමහර දැන් මේ මතුගම පැත්තේ ඉන්න නම් මේ කොහොමද දන්නව කළුතර දිස්ත්‍රික්කයේද පිට කවුරු හරි ඉන්නවනම් ඉතින් මේක විතා කහණියක් බලන් ඉන්න ඕනනේ. ඒ කියන්නේ මේක තියෙන්නේ ගොඩක් අර ටුරිස්ට් ලොකේෂන් වලට වඩා වෙනස් පැත්තක. ඒකින්දා මේ ඔයාලට ලොකුවටම බලන්න හම්බෙලා නැති වෙන්න පුළුවන්. ඒක අපි වීඩියෝ එකක් කරේ. තව තියෙනවා කළුතර අපි සෙට් කරගෙන ඉන්නවා දැන් 50ක විතර ලිස්ට් එකක් හම්බුණා අපිට. මේ ඒවා වෙන්නන්නම් ඉස්සරහට වාර දැන් අපි දැන් පොඩි ටුවර් එකක් දාන්න තියෙන්නේ නිකන් ප්ලෑන් එකක් ස්ථාන 50ක් 60ක් තියෙනවා කළුතර දිස්ත්‍රික්කේ. ඒ ගාල්ල ඒ සෙට් එකම තියෙනවා ඔයාලට බලතේ ඉස්සරහට වීඩියෝස් ටික. දැන් එහෙනම් යන්න ඕන අපිට පොඩ පරක්කුත් තියෙන ජනුකට තියෙන පොඩි වැඩක්. ජනුක ඒවා වෙඩින් එකට. වෙඩින් නැත්නම් ජනුකගේ. මේ ඒ හින්දා අපි ඒ පැත්තට යන්නත් ඕන. එහෙනම් මේ vlog එක මෙතන නවත්තනවා. වීඩියෝ එක බලපුවාට හැමෝටම thank you. එහෙනම් ඊළඟ vlog එකකින් හම්බෙමු. දැන් ඔයාලා හැමෝටම එතන සරණයි. ජය වේවා.